Hello. Good morning. ඉතින් good morning කිව්වට මට නම් උදේ නෙමෙයි ලංකාවට නම් දැන් උදේ මට 2:26යි. ඔයාලටත් 11:59ට විතර 55ට විතර වගේ ඇති උදේ. ඉතින් ඔන්න ගොඩ දවසක ඉඳන් කරන්නම් කියලා ප්‍රොමිස් වෙලා හිටිය වීඩියෝ එකක් කරන්න තමයි හදන්නේ. ඔයාලා ඉල්ලලා තිබ්බ කෙනෙක්ගේ කැබින් එකක් පෙන්වන්න. අපේ චීෆ් ඉංජිනියර්ගේ කැබින් එක පෙන්වන්න. ඉතින් ඩොක්යාඩ් එකේ ඉන්න නිසා වැඩ වැඩි වීඩියෝ එකක් කරන්න වෙලාවක් හම්බුනේ නැහැ. ඇත්තටම මේ එදත් අවුරුදු වීඩියෝ එකක් දැම්ම. ඒකත් කලින් රෙකෝඩ් කරපු එකක් එඩිට් කරගන්නවත් වෙලාවක් තිබ්බේ නැහැ. ඉතින් ඩොක්යාඩ් එකේ ඉන්න නිසා සාමාන්‍ය කරන වැඩවලට වඩා වැඩ වල කැපැසිටි එක ටිකක් වැඩි. ගොඩක් වැඩ තියෙනවා. ඉතින් අද ඔන්න වීඩියෝ එක කරන්න අවස්ථාවක් හම්බුණා. එහෙනම් අපි උඩට ගිහිල්ලා බලමු. තට්ටු දෙකක් උඩට යන්න ඕන. මම ඉන්න ෆ්ලෝ එකෙන්. ඉතින් එහෙනම් යන් අපි උඩට. උඩට යන්න කලින් මේ පොඩ්ඩක් කම්පෙයාර් කරලා බලන්න. මගේ කැබින් එක පෙන්වන්නම්. කැබින් එකේ මගේ කැබින් එකේ ෆුල් වීඩියෝ එකක් කරා. ඒක දැකපු නැති කට්ටිය උඩින් ගිහිල්ලා බලන්න පුළුවන් ඒගොල්ලන්ට. ලින්ක් එක යනවා දැන් ඔතන උඩින්. ඔන්න බලා ගන්න මගේ කැබින් එක. ඔන්න මේ ටික තමයි මට දීලා තියෙන ස්පේස් එක. ඔන්න ඔය ටික තමයි. හරිනේ. ඉතින් ඔය ටික තමයි. මේ පැත්තේ බාත්රූම් එක තියෙනවා. රයිට්. එහෙනම් අපි උඩට ගිහිල්ලා බලමු කොහොමද අපේ චීෆ් ඉංජිනේරගේ කැබින් එක කියලා. රයිට්. ඉතින් මේ චීෆ් ඉංජිනේර් නම් මේ වෙලාවේ කැබින් එකේ නැහැ. එන්ජින් රූම් එකේ යා ඩොකියුමන්ට් වැඩ වගේක් කරනවා. ඉතින් මට ඇවිල්ලා වීඩියෝ එක කරගන්න කියලා කිව්වා. අපි පහළට ගිහිල්ලා චීෆ්ට කතා කරලා ස්තුති කරුම් පස්සේ ඔයගොල්ලන්ට මේක පෙන්වන්න අවස්ථාවක් දුන්නාට. ඉතින් මෙන්න මේක තමයි කැබින් එක. මේ පැත්තේ නම් බලුවොත් පේනවනේ මගේ කැබින් එක. සාමාන්‍ය මෙන්න මේ ටික විතර. මේ කෑල්ලම ලොකුයි. මේක ඩේ රූම් එක. මේක ලොකුයි මගේ කැබින් එක වගේ 3ක් විතර. පේනවනේ. ඊට පස්සේ මේ පැත්තේ බෙඩ්රූම් එක තියෙනවා. මේ පැත්තේ ඒ ටික පස්සේ පෙන්නන්නම්. දැන් ගිහිල්ලා අපි පොඩ්ඩක් බලාගෙන යන් මොනවද තියෙන්නේ කියලා. ලස්සනට ගහලා තියෙන ෆොටෝස් ටිකක් තියෙනවා. පැත්තෙත් මෙතනත් ඉතින් කොෆි මැෂින් එක, ටේබල් ලැම්ප්, ඊට පස්සේ මෙතන බුක් ෂෙල්ෆ් එකක් තියෙනවා. මොනවත් පොත් නම් තියලා නැහැ. තියෙනවා මෙතන ඇතුලේ මේන්ටනන්ස් මැනුවල්ස්, ඊට පස්සේ තව මැනුවල්ස් වගේක්. ඉතින් මෙතනත් මේ කබඩ්ස් තියෙන්නේ මොනවා හරි ස්ටෝර් කරලා තියන්න. මේ ටික තමයි. මැප් එකක් තියෙනවා. දැන් අපි ඉන්නේ මෙන්න මේ හරි. ඔන්න හරි ඉන්නේ අපි. මෙන්න මෙතන තමයි අපි ඉන්නේ. ෂංහායි. ඉතින් ලංකාවේ ඉඳන් ෂංහායි වලට මෙන්න මෙහෙම තියෙන්නේ.
අපි ආවේ මේ විදියට මෙන්න මෙහෙම ඇතුලින් ගිහිල්ලා මේ පැත්තට right ඔය ටික තමයි ලොකු මිරර් එකක් තියෙනවා මෙතනින් පේනවා ඔයාලට එහා පැත්තේ තියෙනවා නැවක් නවත්තලා මේක පෝට් හෝල් එක අපි නැවේදි කියන්නේ වින්ඩෝ එක නෙමෙයි පෝට් හෝල් එක කියලා කියන්නේ ඔන්න පෝට් සයිඩ් එක පේනවා මේ පැත්තෙන් පෝට් සයිඩ් එකේ ඩොක්යාඩ් එකේ තව නැවක් නවත්තලා තියෙනවා ඊට පස්සේ මෙතනත් පොඩි කබඩ් එකක් තියෙන්නේ මේක තමයි working desk එක ඉතින් එතන printer එකක් computers alarm computer එකක් තියෙනවා අර මගේ cabin එකේ තියෙනවා වගේ alarms බලන්න පුළුවන් මෙතනින් ඉතින් ඔය ටික තමයි තියෙන්නේ ටෙලිෆෝන්ස් තියෙනවා මේ පැත්තෙන් බලුවොත් පේන්න ඕන ඉස්සරහ පැත්ත නැවේ ඉතින් අපේ කැබින්ස් වලට මේ පැත්තේ view එක විතරනේ තියෙන්නේ ඔය තියෙන්නේ ඔන්න පේනවා අපේ නැවේ ඉස්සරහ පැත්ත මේ ඉස්සරහින් නවත්තලා තියෙන්නේ මෙතන ගෑස් ටැංකර් එකක් මේ පැත්තෙන් ඔයිල් ටැංකර් එකක් මෙතන අපේ බල්ක් කැරියර් එකක් පේනව මෙතන තියෙන්නේත් අපේ සයිස්ම වගේ බල්ක් කැරියර් එකක් වටේම නැව් තියෙන්නේ ඉතින් right මම මේක වහමු අපි ඊට පස්සේ මගේ කැබින් එකේ තියෙනවට වඩා ලොකු සෝෆා එකක් තියෙනවා මේක තව 2 seater සෝෆා එකක් තියෙනවා TV එකක් තියෙනවා ඒක නම් පරණ එකක් ඔය ටික තමයි ඊට පස්සේ හදිස්සියට අවශ්‍ය වෙන හෙල්මට්ස් ෆ්ලෑෂ් ලයිට් එකක් ටෝච් එකක් ඔය දේවල් ඔය ටික තමයි මේ පැත්තේ තියෙන්නේ ඉතින් කියන්න ඕන මේ රෑන්ක් එකෙන් උඩට යන්න කැබින් එකේ සයිස් එක ලිවිං කන්ඩිෂන් එක නැවේ ඉම්ප්‍රූව් වෙනවා කැප්ටන්ට තියෙන්නේත් මෙන්න මේ විදියම මේ සයිස්ම කැබින් එකක් මේ විදියමයි චීෆ් ඉන්ජිනියර්ගේ සහ කැප්ටන්ගේ කැබින්ස් දෙක එක සමානයි වෙනසක් නැහැ ඉතින් බලමු අපි මේ පැත්තේ මොනවද තියෙන්නේ කියලා ඉතින් මෙන්න මේක තමයි බෙඩ්රූම් එක මේක ඩේ රූම් එක මේක බෙඩ්රූම් එක ඉතින් එතනක් තියෙනවා එහා පැත්තට ෆෝඩ් එක පැත්තට පෝට් හෝල් එකක් පොඩ්ඩක් ඕපන් කරලා බලමු අර view එකමයි ඉතින් right එතන ඩෙස්ක් එකක් තියෙනවා එතනත් ලොකු මිරර් එකක් තියෙනවා මගේ ඇඳට වඩා ගොඩක් ලොකු ඒ වගේ දෙකක් විතර ඇති බෙඩ් එක ඊට පස්සේ පර්සනල් දේවල් මේ පැත්තේ තියෙනවා මේකේ තියෙන්නේ ඉමර්ෂන් සූට් එකයි ලයිෆ් ජැකට් එකයි ක්ලොසට් එකක් ඉමර්ෂන් සූට් එක එතන තියෙන්නේ ලයිෆ් ජැකට් එක ඉතින් ෂවරින් කියුබිකල් එක ඒක නම් සේම් වෙනසක් නෑ මේ විදිහට තමයි තියෙන්නේ ඉතින් අපේ කැබින්ස් අපිම ක්ලීන් කරන්න ඕන ඒ වුණාට චීෆ් ඉන්ජිනියර්ගේ සහ කැප්ටන්ගේ කැබින්ස් ස්ටුවර්ඩ් ක්ලීන් කරන්නේ අපිම ක්ලීන් කරගන්න ඕන ඉතින් ඔය ටික තමයි තියෙන්නේ පෙන්වන්න චරයි ඉතින් මේ වගේ දැන් අර පහළ තැන ඉඳන් මෙතෙන්ට එන්න ලේසි නෑ අමාරුයි සෑහෙන්න අමාරුයි ඉතින් ආවට පස්සේ ඉතින් පහසුකම් වැඩි වෙනවා නැවේ තියෙන ලිවිං කන්ඩිෂන් එක ඉම්ප්‍රූව් වෙනවා ඒ දේවල් එකපාරට හම්බෙන දේවල් නෙමෙයි වැඩ කරලා මහන්සියෙන් වැඩ කරලා උපයාගත්තු දේවල් තමයි මේ හැම දෙයක්ම
ඉතින් එහෙනම් අපි කැබින් එකේ ওই ටික තමයි පෙන්වන්න තියෙන්නේ. අන්තිම පාරටත් බලා ගන්න. මොහොම තමයි තියෙන්නේ. හරියටම බැලුවොත් මගේ කැබින් එක වගේ 4ක් 5ක් විතර ලොකුයි. සමහර විට වෙන ෂිප්ස් වල මීට වඩා අඩු වෙන්නත් පුළුවන්, මීට වඩා වැඩි වෙන්නත් පුළුවන්, මීට වඩා සයිස් එකෙන් ලොකු වෙන්නත් පුළුවන්. එහෙනම් අපි පොඩ්ඩක් ඔයාලට පෙන්වන්නම් මෙතනින් එළියට ගිහිල්ලා කොහොමද මේ එළියේ පොඩ්ඩක් ඩොක්යාඩ් එකේ view එක. right ඔන්න අපි එළියේ ඉන්නේ. ලයිෆ් බෝට් එකත් අපි මෙතනින් අරන් තියලා මෙන්න කට්ටිය වැඩ වේ. ඉන්නවා ෆෝන් එකෙන් zoom කරලා පෙන්නන්න. ෆෝන් එකේ ඩිස්ප්ලේ එක දාගත්තා. මෙන්න අපේ කට්ටිය මේ ෆනල් එක පේන්ට් කරනවා. ඔන්න උතන නීල් අයියා ඉන්නවා. ෆනල් එකේ ලෝගෝ එක අඳින්න තමයි හදන්නේ. රයිට් ඔන්න ඔය විදියට තමයි ඉතින් view එක තියෙන්නේ. මේ පැත්තෙන් නැවක් තියෙනවා නවත්තලා. ඔන්න උතන තියෙනවා ෆ්ලෝටින් ඩොක් එක. ඔය තියෙන්නේ නැවක් ඩොක් කරලා. zoom කරලා බලුවොත් ටොන් 50000ක විතර නැවක්. පොඩ්ඩක් උඩට ගිහිල්ලා බලමු. මෙන්න මෙහෙම තමයි ඉස්සරහින් පේන්නේ. රයිට් එහෙනම් මේ වටේ ටික ආයෙත් මම වෙන වීඩියෝ එකකින් ඔයාලට පෙන්නන්නම්. මේ වීඩියෝ එක චීෆ් ඉන්ජිනියර් කැබින් එක පෙන්නන්නනේ මම ආවේ. ඉතින් එහෙනම් subscribe කරපු නැති කෙනෙක් නම් අනිවාර්යෙන් පහලින් subscribe කරගෙන යන්න. Instagram එකේ සහ Facebook එකේ page දෙකක් තියෙනවා. follow කරගෙන යන්න, like එකක් දාගෙන යන්න ඔයාලා කැමති නම්. එහෙනම් අපි තවත් වීඩියෝ එකකින් ඉක්මනටම හම්බෙමු. ලංකාවේ කොරෝනා වැඩි වෙගෙන යන නිසා හැමෝම පරිස්සමින් ඉන්න ගෙවල් වල මාස්ක් දාන්න. ඊට පස්සේ නිරෝධායනයට දීලා තියෙන නීති ටික පිළිපැදලා පරිස්සමෙන් ඉන්න. එහෙනම් හැමෝටම ජය වේවා. තව වීඩියෝ එකකින් හම්බෙමු.